Welcome to the second day of meditation retreat in 2015 in Colombo. Sitting next to me is Most Venerable Bhante Vimalaramsi Mahathera. So today we begin discussing the suttas from Majjhima Nikaya. So you will be getting teachings directly from the suttas and from Bhante's insights. And the first sutta that we are going to discuss is the Sabbāsava Sutta, the second discourse in Majjhima Nikaya. Ada Majjhima Nikaya දෙවනි සූත්‍රය වන සබ්බාසව සූත්‍රය සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි මේ කොළඹ බත්තරමුල්ලේ පවත්වන භාවනා වැඩසටහනේ දෙවනි දවසයි අද ඉඳන් තමයි සූත්‍ර සාකච්ඡාව අපි ආරම්භ කරන්නේ. හැම දිනම අත් බැඳගෙන ඉන්නේ නැතුව බොහොම ධර්ම ගෞරවයෙන් වැඩසටහනට සම්බන්ධ වෙන්න කියලා අපි කරුණාවෙන් මතක් කරනවා. Okay, good. Thus have I heard on one occasion the Blessed One was living at Sawati in Jeta's Grove, Anathan Pandika's park. මට අසන්නට ලැබුණේ මේ විදියටයි. භාග්‍යවතුන් වහන්සේ අනේපිඬු සිටුතුමා විසින් කරන ලද ජේතවනාරාමයේ එක් කාලයක වැඩ සිටියා. There he addressed the monks thus. Monks, venerable sir, they replied. The Blessed One said this. එහිදී භාග්‍යවතුන් වහන්සේ මහණෙනි කියලා භික්ෂුන් වහන්සේලා ඇමතුවා. ඒ භික්ෂුන් වහන්සේලා ස්වාමීන් වහන්සේ කියලා භාග්‍යවතුන් වහන්සේට පිළිවදන් දුන්නා. Monks, I shall teach you a discourse on the restraint of all the distractions. මහණෙනි මම ඔබට සියලුම බාධක දුරු කර ගන්නා වූ සියලුම කෙලෙස් දුරු කර ගන්නා වූ දේශනයක් දේශනා කරන්නම්. Listen and attend closely to what I shall say. මම මේ කියන දේට බොහොම හොඳින් අවධානය යොමු කරන්න. The Blessed One said this. භාග්‍යවතුන් වහන්සේ මෙහෙම දේශනා කළා. Monks, I say that the destruction of the distractions is for one who knows and sees. මහණෙනි මේ සියලුම ආශ්‍රවයන් සංවර කිරීම මේ වෙලාවේ මම ප්‍රකාශ කරනවා. ඒ දේශනය අදාළ වෙන්නේ දෙයක් දන්නා සහ දකින කෙනාට. Not for one who does not know and see. දෙයක් දන්නා සහ නොදකින්නා වූ කෙනාට නෙමෙයි. Who knows and sees what? කුමක්ද දකින්නේ සහ දැනගන්නේ? Wise attention and unwise attention. යෝනිසෝ මනසිකාරය සහ අයෝනිසෝ මනසිකාරය. Every time you hear the word wise or wisdom in the Buddha's teaching, බුදුරජාණන් වහන්සේගේ දේශනාවල මේ ප්‍රඥාව කියන වචනේ ඇහෙන හැම වෙලේකම we're talking about seeing and understanding the links of dependent origination. එතනින් අදහස් කරන්නේ පටිච්ච සමුප්පාදයේ හේතුඵල ධමයේ එක් එක් අංගයන් පිළිබඳව දැකීම සහ අවබෝධය කියන එකයි ප්‍රඥාව කියන එකෙන් අදහස් වෙන්නේ. One of the real confusing words in Buddhism these days is mindfulness. මේ දවස්වල ටිකක් අවුල් සහගත මේ බුදුදහමේ තියෙන අවුල් සහගත එහෙම නැත්නම් අවුල් වෙලා තියෙන වචනයක් තමයි මේ සිහිය mindfulness කියන වචනය. I've asked many teachers what the definition of mindfulness is. බොහෝ ගුරුවරුන්ගෙන් මම අහලා තියෙනවා මේ සිහිය කියන එකේ අර්ථකථනය මොකක්ද කියලා.
And one of the classic things that they always say is, mindfulness means to be mindful. ඒ අය නිතර දෙන පිළිතුරක් තමයි මේ සිහියෙන් ඉන්නවා කියලා කියන්නේ සිහිය ඇති කරගන්න එක කියන එක. Which is a waste of breath, trying to give a definition using the word you're trying to define. ඇත්තටම ඒක හුස්මක් නැති කරගන්නවා වගේ හුස්මක් ඉවතලනවා වගේ දෙයක්. මොකද සිහිය කියන වචනයෙන්ම සිහිය කියන එක විස්තර කරන්න ගියාම. What's the definition of mindfulness? මොකද්ද මේ සිහිය කියන එකේ අර්ථකථනය නිරුක්තිය? Mindfulness is remembering to observe how mind's attention moves. සිහිය කියලා කියන්නේ මනසේ අවධානය එක් දෙයකින් තවත් දෙයකට යොමු වන්නේ කොහොමද කියන දේ දැකීමට මතක තියාගැනීම. Which is a lot different than what other people give the definition to me. මට අහන්න ලැබෙන අනිකුත් අයගේ අර්ථකථනවලට වඩා මන් දීපු අර්ථකථනය ගොඩක් වෙනස්. This definition definitely points you towards seeing and understanding the links of dependent origination. මම මේ කියපු අර්ථකථනයෙන් සැබවින්ම අදහස් වෙන්නේ මේ මනස වෙනස් වෙන ආකාරය පිළිබඳව හේතුඵල ධම අනුව ඔබ දැකීමක් ගැනයි මම අදහස් කරන්නේ. You must remember that the links of dependent origination are the very essence of the Buddha's teaching. ඔබ හොඳට මතක තියාගත යුතුයි මේ හේතුඵල ධමයේ තියෙන එක් එක් අංග අවබෝධ කරගන්නවා කියලා කියන්නේ බුදුදහමේ අත්‍යවශ්‍යයෙන්ම අවබෝධ කරගන්න තියෙන දෙයක්. Each link has the Four Noble Truths and three characteristics in it. හැම අංගයකම තියෙනවා චතුරාර්ය සත්‍යයත් ත්‍රිලක්ෂණයත් ගැබ් වෙලා. So seeing and understanding how the links work is most important. මේ එක් එක් අංග කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියලා දැකීම සහ අවබෝධ කර ගැනීම ඉතාම වැදගත්. How does a distraction arise? කොහොමද ක්ලේශයක් හටගන්නේ? How? කොහොමද? Not why. We don't care about why. ඇයි කියන එක අපිට අදාළ නැහැ. අපි ඒ ගැන එච්චර හිතන්නේ නැහැ. How does it work? කොහොමද ඒක වෙන්නේ කියලායි අපි දකින්නේ. Now I was talking last night about you're made up of 5 different things. ඊ රාත්‍රියේදී මම පැහැදිලි කළා ඔබව සකස් වෙලා තියෙන්නේ දේවල් පහකින්. And these are called khandhas. මේවට කියන්නේ ස්කන්ධ කියලා. You have a body, ශරීරය තියෙනවා, you have feelings. වේදනා තියෙනවා. Feeling is not emotion, feeling is just feeling. වේදනා කියලා කියන්නේ හැඟීම් කියන එක නෙමෙයි, වේදනා කියලා කියන්නේ විඳීම් පමණයි. It is pleasant, painful, neither painful nor pleasant. ඒ වේදනා සුඛ, දුක්ඛ, අදුක්ඛම සුඛ කියලා බෙදෙනවා. You have perception. සංඥාව කියලාත් එකක් තියෙනවා ස්කන්ධයක්. Perception is the part of the mind that names the kind of feeling that you experience. සංඥාව කියලා කියන්නේ ඔබට අත්විඳින්න ලැබෙන අත්දැකීම නම් කරන ලක්ෂණය. So when a painful feeling arises, perception tells you it's a painful feeling. වේදනාත්මක හැඟීමක් වේදනාවක් ඇති වුනහම සංඥාවෙන් තමයි කියලා කියන්නේ මේක වේදනාත්මක එකක් කියලා. You have thoughts. ඊළඟට සංස්කාර සිතුවිලි කියන ස්කන්ධය තියෙනවා. And you have consciousness. ඊළඟට විඥානය කියන ස්කන්ධයයි අවසානයෙන් තියෙන්නේ. So when feeling arises, ඒ නිසා මේ වේදනා හටගන්නකොට right after that feeling there is craving. ඒ වේදනාවත් එක්කම තණ්හාවක් තියෙනවා. What is craving? මොකද්ද තණ්හාව කියන්නේ? How do you recognize craving? කොහොමද ඔබ තණ්හාව හඳුනගන්නේ? How do you let craving go? කොහොමද තණ්හාව අතහරින්නේ? Now, this is very important to understand.
මේ හඳුනා ගැනීම ඉතා වැදගත්. And almost none of the teachers that I've run across can give you a clear definition of craving and how it arises. මට මුණ ගැහිලා තියෙන බොහෝ ගුරුවරුන්ට හරිම අමාරුයි තණ්හාව කියන එක හරියට අර්ථකථනය කරන්නත්. Craving is that tension and tightness that happens in your mind, in your head. තණ්හාව අපි හඳුනගන්නේ මනසේ සහ හිස ප්‍රදේශයේ කිසියම් තද ගතියක් වගේ ස්වභාවයක් එක්ක. Your brain has two lobes like this. මේ පෙන්වන විදියට ඔබේ මොළයේ තියෙනවා කොටස් දෙකක්. There is a membrane that goes around each lobe. ඒ වටේට තියෙනවා මෙම්බ්‍රේන් එක කියලා පටලයක්. This is called the meninges. ඒකට කියනවා meninges කියලා. Every time you have a thought, every time there is a feeling, every time there is a sensation, there is tension against the meninges. ඔබට සිතවිල්ලක් හැඟීමක් දැනීමක් දැනෙන හැම වෙලාවකම කිසියම් තදවීමක් සිදු වෙනවා ඒ meninges කියන පටකය. That tension is how you recognize craving. අන්න ඒ තදගතිය හඳුනා ගන්න පුළුවන් නම් ඔබට තණ්හාවත් හඳුනා ගන්න ලේසි. Now it's not going to be a great big feeling. It's sometimes very subtle. ගොඩක් විශාල හැඟීමක් දැනීමක් නොවෙන්න පුළුවන්. ඒක බොහොම සියුම් එකක් වෙන්න පුළුවන්. But as soon as you recognize that craving, you want to relax. ඔබ එය හඳුනා ගත්ත ගමන්ම ඔබ සැහැල්ලු වෙන්න ඕනේ. And I have a lot of people ask me, how do you relax? ගොඩක් අය මගෙන් අහන කොහොමද සැහැල්ලු වෙන්නේ කියලා. Make a fist. මෙහෙම මිට මොලව ගන්න. How do you relax? කොහොමද ඔබ සැහැල්ලු වෙන්නේ? You let go of the muscles and you become relaxed. ඔබ මස්පිඬු සැහැල්ලු කරාම නිදහස් කරාම ඔබට ලොකු සහනයක් සැහැල්ලුවක් දැනෙනවා. Right after craving arises, there is a lot of thoughts. තණ්හාව හට ගැනීමත් එක්කම සිතවිලි ගොඩාක් හට ගන්නවා. It's all of your stories, all of your opinions, all of your ideas about why you like or dislike something. ඒ සිතවිලි වල තියෙන ඔබේ අදහස් සංකල්ප ආදී දේවල් ඔබ ඇයි කැමති දෙයකට ඇයි අකමැති දෙයකට කියන දේට අදාළව තියෙන සිතවිලි සංකල්පයි ඒ. And right after that arises, then you have your emotional tendencies. ඒ හට ගන්නවත් එක්කම ඔබ හැඟීම් බර වෙන්න පටන් ගන්නවා. Your sadnesses, your depression, your angers, your fears, whatever it happens to be. ඔබේ ශෝකය, මානසික පීඩනය, තරහව ඔබට වෙන ඕනම දෙයක් වෙන්න පුළුවන්. Right after that, you have your actions, the birth of actions. ඒත් එක්කම තමයි ඔබ ප්‍රතික්‍රියා දක්වන්නේ දෙයකට. Where you get caught up in your emotional things and you say things that you wish you hadn't and did things that you wish you hadn't. ඒකෙදි ඔබ ඇත්තටම ප්‍රතික්‍රියා දක්වන්නේ කොහොමද? මේක නොකළා නම් හොඳයි, මේක කළා නම් හොඳයි, ඔය විදියට. One of the things that you have to understand is that a lot of people these days, they complain a lot about stress or depression or anxiety, and if you understand how this process works, you can learn how to use the 6 R's and it will stop causing problems for you. අද බොහෝ දෙනෙක් මානසික අවපීඩනය
එහෙම නැත්නම් ආතතිය වගේ ගැටලු එක්ක ජීවත් වෙනවා. ඔබ හැබැයි ඉගෙන ගත්තොතින් හරියටම මේ අත්හැරීමේ ක්‍රම 6 6R කියලා මම උගන්වන ක්‍රම 6 ඔබට පුළුවන් ඒ හැම ගැටලුවක්ම විසඳගෙන ජීවත් වෙන්න. So you remember the 6 R's? Recognize, release. That means you don't keep your attention on the distraction. This is very important. If you have a painful feeling arise and you keep your attention on that painful feeling, it will get bigger and more intense. So what you have to do is just let it be there without trying to control it, without trying to make it go away. The 6 R's are not to make things happen. It's not a form of control. Let me think. So, ඔබට මතකද කියලා අහනවා මේ අතහැරීමේ ක්‍රම 6. ඒ 6 තමයි හඳුනා ගන්නවා හිත ඉවතට ගියා කියලා ඔබ භාවනා කරගෙන යද්දී ඒන් හිත මුදවා ගැනීම ඊටාම වැදගත්. ඒ තුල හිත පවත්වා ගන්න නැතුව ඒන් හිත මුදවා ගන්න ඕනේ. හඳුනාගත්ත ගමන්ම ඔබේ හිත ඉවතට ගියා කියලා. ඒක එකටමයි සිද්ධ වෙන්නේ. ඊළඟට ඔබ හොඳට අවබෝධ කරගන්න ඕන දෙයක් තමයි මේ අතහැරීමේ ක්‍රම 6 කියලා කියන්නේ ඔබ පාලනය කරන්න භාවිත කරන භාවනාව පාලනය කරන භාවිත කරන ක්‍රම 6ක් නෙමෙයි. ඔබ සාමාන්‍යයෙන් අතහරින්නට භාවනාව හොඳට පවත්වා ගන්නට නම් මේ ක්‍රම 6න් පාලනයක් නැතිවයි භාවිත කරන්න ඕනේ. ඔබට තරහක් ආවොතින් ඔබට ඒ තරහව කියන එක ඉවත් කරන්නට මේ පාලනය කරලා බෑ. ඔබට පුළුවන් වෙන්නේ මේ ක්‍රම 6 භාවිත කරලා හඳුනාගෙන සැහැල්ලු වෙලා ඉදිරි ඉස්සෙල්ලම හඳුනා ගන්නවා, එයින් හිත මුදවා ගන්නවා, හිත සැහැල්ලු කර ගන්නවා. ඊළඟට මද සිනහවක් ඇති කර ගන්නවා, නැවත භාවනා අරමුණට එනවා. ඒ ක්‍රියාවලිය නැවත නැවත කරගෙන යනවා. ඔන්න ඔය කියන ක්‍රම 6 තමයි ඔබට පුහුණු වෙන්න තියෙන්නේ. I'll try not to do that again. That's okay. I think I added a little bit here and there. Well, that's your choice. So you have to understand that the 6 R's are not going to make things go away. The 6 R's are just so that you can relax the tightness in your head, in your mind. Now, ඔබ අවබෝධ කරගත යුතු දෙයක් තමයි මේ අතහැරීමේ ක්‍රම 6 කියලා කියන්නේ දේවල් ඉවත් කරන්න හිතේ ඇති වෙන දේවල් ඉවත් කරන්න කරන භාවිත කරන ක්‍රමයක් නෙමෙයි. මේකෙන් ඇත්තටම කරන්නේ මනසත් හිස ප්‍රදේශයත් සැහැල්ලු කරන එක. ඒක ඊටම වැදගත් කියලා හඳුනා ගන්න. Now, you've just gone through the first day of the retreat. And this is by far the hardest day of the retreat. මේ වෙන විට ඔබ මේ භාවනා පුහුණු වැඩසටහනේ පළවෙනි දවස අවසන් කරලායි තියෙන්නේ. ඒ පළවෙනි දවස තමයි අමාරුම දවස. You got real sleepy, right? But it will get better from here on out. One of the reasons that I insist that you smile is because it helps get your energy up. අදින් පස්සේ වැඩසටහන ගොඩක් ලේසි වෙයි. ඔබ සමහර අයට නිදිමතාව නේද කියලා අහනවා. ගොඩක් අය මම දැක්ක ඔළුව ගන්නවා. ඒ කියන්නේ අද දවසේ නොයෙකුත් බාධක ඔබට ආව කියන එක. හැබැයි ඔබ ඊයේ අපි කියපු විදිහට මේ මද සිනහවක් පවත්වා ගන්න එක හරියට කළොත් ඔබට
සිහියෙන් සැහැල්ලුවෙන් මේ භාවනාව කරගෙන යන්න උදව් වෙනවා. So, you're now fairly familiar with what sloth and torpor is like. දැන් ඔබ හොඳින් හඳුනාගෙන තියෙනවා මේ තීන මිද්දේ කියන්නේ මොකක්ද කියලා. නිදි සිතත් සිතිවිලි වලත් තියෙන නිදිමත ස්වභාවය මොකක්ද කියලා දැන් ඔබට තේරෙනවා. භාවනාව පටන් ගත්ත විතරක් නිසා. Now last night I was talking about 5 different hindrances. ඊයේ රාත්‍රියේ මම පැහැදිලි කරමින් හිටියා නීවරණ නිවනට බාධා වෙන ධර්මතා 5ක් ගැන. These 5 hindrances are not your enemy to fight with. මේ පංච නීවරණ කියලා කියන්නේ සටන් කළ යුතු සතුරු නෙමෙයි. They are a very important part of the meditation, and you should treat them as your teacher. මේ නීවරණ කියලා කියන්නේ ඔබේ ගුරුවරු. ඔබේ භාවනාවේ ඊටාම වැදගත් ධර්මතා කිහිපයක්. ඔබ නීවරණ ගුරුවරු විදියටයි සලකන්න ඕනේ. Why is it your teacher? Because this is every time you have a distraction arise, it is showing you where your attachment is. ඇයි ඒ නීවරණ ඔබේ ගුරුවරයා වෙන්නේ? නීවරණයක් හටගන්න ඕනම වෙලාවක එයින් පෙන්වන්නේ ඔබේ ඇලීම. ඔබ ඇලිලා තියෙන්නේ කොතනද කියන ස්වභාවයයි. What is an attachment? An attachment is craving. I don't like it. I want it to stop. Now there is an understanding in Buddhism about lust, hatred, and delusion. What is lust? I like it. I want it. What is hatred? I don't like it. I don't want it. What is delusion? I. It's me. It's mine. So when you're talking about lust, hatred, and delusion, you're talking about craving. ඇල්ම තියෙන තැන තියෙන්නේ මම කැමති කියන ස්වභාවය සහ මම අකමැති කියන ස්වභාවය. බුදුදහමේ තියෙනවා ලෝභ, ද්වේෂ, මෝහ කියලා ධර්මතා 3ක්. ලෝභය කියලා කියන්නේ එහෙම නැත්නම් රාගය කියලා කියන්නේ කැමැත්ත කියන එක, මම කැමති කියන එක. ද්වේෂය කියලා කියන්නේ මම අකමැති කියන එක, ගැටෙන එක. ඒ දෙකේම සම්බන්ධ වෙලා තියෙන්නේ මම කියන ස්වභාවය නිසා එතන තියෙන මුලාවක්. මම මගේ කියන ස්වභාවයක්. Every distraction that arises has craving in it. And that's how you recognize the distraction and your attachment to it. ඔබේ හටගන්නා වූ සියලුම හැම ක්ලේශයක් එක්කම තියෙනවා කිසියම් ඇල්මක්. ඒ ක්ලේශයක් හටගන්නකොටම ඔබට හඳුනා ගන්න පුළුවන් ඇල්ම හොඳටම ඇල්ම කොහෙද තියෙන්නේ කියලා. So now you're starting to see how important it is to use the 6 R's, because that way you let go of your attachment. දැන් ඔබට තේරෙනවා ඇති එතකොට මේ අතහැරීමේ ක්‍රමය අනුගමනය කරන එක කොච්චර වැදගත්ද කියලා. ඒ විදිහට තමයි ඔබ සැහැල්ලු වෙලා මේ තණ්හාව ඇලිම දුරු කරගන්නේ. It's real interesting that when you let go of craving, your mind becomes clear.
Your mind is very, very bright and alert, and it is pure. ඊටම වැදගත් දෙයක් තමයි ඔබ තණ්හාව අතහැරියහම තණ්හාව දුරු කරාම ඔබේ මනස ඊටම පිරිසුදු වෙනවා. ප්‍රභාස්වර භාවයට පත් වෙනවා. හරිම පැහැදිලි පිරිසුදු මනසක් ඇති වෙනවා. Why is your mind pure? Because there's no craving in it. And you bring that pure mind back to your smile and to your object of meditation. So you're bringing a clear, very pure mind back to your object of meditation. And as you do this, your progress starts to become very fast in the meditation. ඇයි මනස පිරිසිදු වෙන්නේ අතහැරියට පස්සේ ඒ මනස පිරිසිදු වෙන ස්වභාවය තමයි තණ්හාව නැතිකම. තණ්හාව නැති තැන මනස හරි පිරිසිදුයි. එහෙම අතහැරිච්ච මනසක් නැවත භාවනා අරමුණට ගෙනාවාම පිරිසිදු මනසක් තමයි ඒ භාවනා අරමුණට එතකොට ඔබ යොමු කරලා තියෙන්නේ. එහෙම වුණාම භාවනාව ඔබට පවත්වාගෙන යන්න ලේසි. ඔය අතහැරීමේ ක්‍රම 6න් තණ්හාව අතහැරියාම පිරිසිදු මනසක් නැවත භාවනා කමඨහනට අරමුණට රැගෙන ආවම ඔබේ භාවනාව ඊටාම පැහැදිලිව සාර්ථක කරගන්නට හැකියාවක් ලැබෙනවා. So you can kind of see that the importance of the 6 R's is very real, and the 6 R's will carry you all the way to arahatship. ඒ වගේම තේරුම් ගන්න මේ අතහැරීමේ ක්‍රම 6 හරියට පුහුණු වුණොතින් රහත් භාවයේ දක්වාම ඔබව රැගෙන ආවි. I've run across many monks that tell you, don't even try to attain Nibbana in this lifetime. It's impossible. And I'm here to tell you that that is not true. මට හම් වෙලා තියෙනවා භික්ෂුන් වහන්සේලා සමහර හාමුදුරුවරු කියනවා මේ නිවන් දකින්නවා කියන එක මේ ජීවිතේ කරන්න පුළුවන් දෙයක් නෙමෙයි කියලා. හැබැයි මම මෙහෙට ඇවිල්ලා ඉන්නේ ඒ බොරුවක්. ඒ නිවන් දකින්නවා කියන එක මේ ජීවිතේදීම කරන්න පුළුවන් කියලා ඔබට මතක් කරලා දෙන්නටයි. So, learning how to let go of distractions, I don't care if it's which one of the hindrances it is, it's all a distraction, is an important part of the meditation. මේ ක්ලේශයන් සමග ගනුදෙනු කරන එක ඉගෙන ගන්න එක භාවනාවේ වැදගත්ම කොටසක්. ඒ ක්ලේශ මොනවද කියන එක ගැන මගේ එච්චර සැලකිල්ලක් නැහැ. ඒවත් එක්ක අපි කොහොමද භාවනාව පවත්වාගෙන යන්නේ කියන එකයි වැදගත් වෙන්නේ. What is wholesome? What is unwholesome? මොකද්ද කුසලය සහ අකුසලය කියලා කියන්නේ? Letting go of craving is wholesome. Holding on to craving is unwholesome. තණ්හාව අතහරින එක කුසලයක්. තණ්හාව එක්ක ඇලෙන එක, තණ්හාවෙන් අල්ලගන්න එක අකුසලයක්. When you let go of craving, you let go of the false belief in a personal self. ඔබ තණ්හාව අතහරිනකොට ඔබ ඇත්තටම අතහරින්නේ ව්‍යාජව ඔබ හදාගත්තු මමය මගේය කියන ආත්ම සංකල්පය. ඒ තමා කියලා කෙනෙක් ඉන්නවා කියන ස්වභාවයත් ඔබ තණ්හාව අතහරිනකොට අතහරිනවා.
you use the 6 R's and your mind becomes very clear and very bright and very alert, you don't have thoughts in your mind at that time. And that's why your mind is pure. ඔබ තෘෂ්ණාව බැහැර කරාට පස්සේ අතහැරීමේ ක්‍රම 6 හරහා ඔබට ලැබෙන මනස ඊට පිරිසිදුයි. ඊටාම ශුද්ධ මනසක්, ප්‍රභාස්වර මනසක්. ඒ මනස තමයි ඔබ භාවනාවේදී පවත්වාගෙන යා යුත්තේ. I think I forgot something. සිතිවිලි එතකොට මනසේ අඩු වෙලා යනවා ඔබට දැනෙනවා. හිතන එක ටික ටික අඩු වෙලා සංසුන් මනසක් ඔබට ඇති වෙනවා. Thoughts are not your enemy to fight with. Just simply let them be, relax, and smile, come back to your object of meditation. සිතිවිලි කියලා කියන්නේ ඔබේ සතුරු නෙමෙයි. සිතිවිලි වලට ඔහෙ තියෙන දෙන්න. ඒවට සැහැල්ලු ඔබ ක්‍රමහය අනුගමනය කරලා ඔහෙ ඒවට තියෙන දීලා ඔබේ භාවනා අරමුණට නැවත පැමිණියාම ටික ටික සිතිවිලි අඩු වෙලා යයි. ඔබ භාවනාවටයි අවධානය දෙන්න ඕනේ. So actually every distraction that arises and starts to pull your attention away from your object of meditation is your teacher. ඇත්තෙන්ම ඔබේ හිතේ හටගන්න හැම ක්ලේශයක්ම ඔබව ඔබේ භාවනාවෙන් ඉවතට ඇදලා යන්න හේතුවක් වුණත් ඒ හැම ක්ලේශයක්ම ඔබේ ගුරුවරයෙක්. So treat them with respect. Don't try to push them away or stop them or make them do something. ඒ ගුරුවරයාට ගෞරවයෙන් සලකන්න. තල්ලු කරලා දාන්නවත් වෙනස් කරන්නවත් උත්සාහ කරන්නේ නැතුව බොහොම ගෞරවයෙන් ඒ ක්ලේශය කියන ගුරුවරයා සමග භාවනාව කරගෙන යන්න. They will keep coming up until you see them as they actually are and let them be without resistance. මේ ක්ලේශ නැවත නැවත ඒවි. ඒ ස්වභාවයෙන්ම ඒ ක්ලේශ වෙනස් නොකරන ස්වභාවයට ඔබපත් වන කල්ම ඒ ක්ලේශ නැවත නැවත ඒවි. ඒ කියන්නේ වෙනස් කරන්න උත්සාහ කරොතින් ඒ ක්ලේශ තව වැඩි වෙනවා. අඩු වෙන්නේ වෙනස් නොකර ඔබේ භාවනා අරමුණේ ඔබ හිටියොතින්. The reason that hindrances and distractions arise is because of our past action. මේ නීවරණ ක්ලේශ ඔක්කොම හටගන්න හේතුව තමයි අපි අතීතයේ කරලා තියෙන දේවල්, අතීතයේ කරපු ක්‍රියාවන්. What we do with what arises in the present moment dictates what happens in the future. ඔබ දැන් මේ මොහොතේ කරන දේ ඊළඟට වෙන්න තියෙන දේට බලපානවා. If you resist what happens in the present moment, if you fight with it, if you try to control it, if you try to make it different, you are fighting with the Dhamma. මේ මොහොතේ ඇතිවෙච්ච දේවල් එක්ක ඔබ ගැටෙනවා නම්, වෙනස් කරන්න හදනවා නම්, ඒකත් එක්ක ඔබ අරගලයක නම් ඉන්නේ, ඔබ ඇත්තටම කරන්නේ ධර්මතාවය කුමක්ද කියලා පිළිගන්නේ නැතුව ඒ ධර්මයත් එක්ක, ධර්මතාවයත් එක්ක ඔබ ගැටෙන එකයි කරන්නේ. And that leads directly to more suffering. ඒ ඍජුවම වැඩි වැඩියෙන් දුක ඉපදවීමට හේතු වෙනවා. But when you use the 6 R's and allow that distraction to be without keeping your attention on it, it fades away by itself.
ඔබ අතහැරීමේ ක්‍රමය අනුගමනය කරමින් පුහුණුව පවත්වාගෙන යද්දී අර ක්ලේශ කියන ඒවා ඔහි තිබිලා ටික ටික අඩු වෙලා නැති වෙලා යන ස්වභාවයටපත් වේවි. So now you can see even more the importance of using the 6 R's, because it helps you to get rid of hindrances when they arise. When you let go of a hindrance, you will feel a very strong, nice feeling of relief. එහෙනම් ඔබට තව තවත් තේරෙවි මේ ආර්හය අනුගමනය කිරීමේ වැදගත්කම. ඔබ ඒ වගේම කිසියම් නීවරණයක් අතහැරව ගත්තොතින් අතහැරලා ගියොතින් ඔබට ලොකු සහනයකුත් දැනේවි. Right after this feeling of relief, you will feel a lot of joy. ඒ සහනයත් එක්කම ඔබට ප්‍රීතියකුත් දැනේවි. Now there's 5 different kinds of joy. මේ ප්‍රීතියේ වර්ග 5ක් තියෙනවා. 3 kinds of joy arise for anyone at any time when the conditions are right. ඒ ප්‍රීතියේ වර්ග 5න් 3ක් හටගන්නවා ඕනෑම කෙනෙක්ට ඕනෑම වෙලාවක ඒ හේතු සාධක තියෙනකොට. The last 2 kinds of joy only arise through mental development. අවසාන ප්‍රීති වර්ග දෙක උපදවා ගන්න පුළුවන් වෙන්නේ මනස වැඩුවොත් පමණයි. The first kind of joy is like having goosebumps, and it's a very pleasurable feeling. මේ ප්‍රීති වර්ගවල පළවෙනි ස්වභාවය තමයි ඇඟ කිලි පොලා යන ස්වභාවයක් දැනෙන එක. ලෝම ඉල්පෙනවා වගේ දැනෙන ප්‍රීතිය. The next kind of joy is like a flash of lightning. It's very strong, but it's only there for a moment and then it goes away. දෙවනි වර්ගය හරියට අකුණක් වගේ ෂණිකව ඇති වෙලා එය නැති වෙලා යනවා. මොහොතකටයි ඒ තියෙන්නේ. Mathematicians get this kind of joy when they figure something out. And they go, oh, wow, look at that. That's great. ගණිතඥයන්ට මේ කියන ප්‍රීතිය හිටි ගමන් දැනෙනවා. මොකක් හරි ගැටලුවක් විසඳන්න ගිහිල්ලා හිටි ගමන් එය අවබෝධ කරගත්තම කොච්චර හොඳයිද නියමයිනේ කියලා එකපාරටම හිතෙනවා. The next kind of joy is like you're standing in the ocean and you have a wave of joy come over you. And then another wave will come over you. ඊළඟ ප්‍රීතිය ඔබ මුහුදේ ඉන්නකොට සාගරේ ඉන්නකොට ප්‍රීති රැල්ලක් ඔබව වසා ගන්නවා. ආයේ තවත් එකකින් ඔබව වැසිලා යනවා. අන්නේ ස්වභාවයක් තමයි ඒ ඊළඟ ප්‍රීතියේ ස්වභාවය. So these 3 kinds of joy can happen to anyone at any time when the conditions are right. ඒ වර්ග 3 එක් හේතු සාධක උදා වෙලා තියෙනකොට ඕනම වෙලාවක ඕනම කෙනෙක්ට හට ගන්න පුළුවන්. The next 2 kinds of joy only arise through mental development. ඊළඟ ප්‍රීති වර්ග දෙක හටගන්නේ මනස දියුණු කරවතින් පමණයි. And letting go of a hindrance. එය උදා වෙන්නේ නීවරණ අතහැරීම තුලින්. The next kind of joy is called uplifting joy.
You feel very light in your mind and light in your body, and it's a very happy, excited feeling. ඒ ඊළඟ ප්‍රීතිය ඇත්තටම මනස ඉහළට ඔසවා තබන සුළු ප්‍රීති ස්වභාවයක්. ඔබට සැහැල්ලුවක් ඒ වගේම සහනයක් දැනෙනවා මනසෙත් කයෙත්. ඊටාම සැහැල්ලු ස්වභාවයක් තමයි දැනෙන්නේ මේ මනස එස වෙනවා ඉහළට යනවා කියන ස්වභාවයේ ප්‍රීතියක් එක්ක. The last kind of joy is called all-pervading joy. අවසානම ප්‍රීති ස්වභාවයට කියන්නේ ඉපිල යන ස්වභාවයේ ප්‍රීතියක් කියලා. This is the kind of joy that you experience with the awakening factor of joy. It doesn't have so much excitement in it, but it feels real good. ඒ ප්‍රීති ස්වභාවය ඇත්තටම සත්ත්ව බොජ්ජංගවල තියෙන ප්‍රීති සම්බොජ්ජංගය වගේ ඔබව අවබෝධයෙන් සෑහෙන පරතරයකට එක්කගෙන යන්නා වූ ප්‍රීතිමය ස්වභාවයක්. ඒ ප්‍රීතිය සියලුම ප්‍රීතීන් අභිභවා යන ධර්මතාවයක්. Now you see some Buddha images that have the eyes half open and they're looking down. ඔබ දැකලා තියෙනවද සමහර බුදුන් වහන්සේගේ ප්‍රතිමාවල ඇස් අඩවන් වෙලා බිම බලාගෙන ඉන්නා වගේ ස්වභාවයේ තියෙන ප්‍රතිමාව ඔබ දැකලා තියෙනවද? And that Buddha has a little smile on his lips. ඒ බුද්ධ ප්‍රතිමාවල බුදුරජාන් වහන්සේ මද සිනහවකෙනුයි ඉන්නේ. The artist is showing you that the Buddha right then is experiencing the all-pervading joy. ඒ බුද්ධ ප්‍රතිමා නිර්මාණය කරපු කලාකරුවා එතනින් පිළිඹු කරන්න උත්සාහ කරන්නේ බුදුරජාන් වහන්සේ ඒ මොහොතේදී අර සියල්ල අභිභවා යන ප්‍රීති සම්බොජ්ජංගය බින්දිමින් වැඩ සිටියා කියන ස්වභාවය. With this kind of joy you can be sitting and you have this very wonderful feeling of joy, and all of a sudden your eyes open up. මේ ප්‍රීතිය හටගනිද්දී ඔබ සමහර විට භාවනාවට හිඳගෙන ඉන්න වෙන්න පුළුවන්. ඒ ප්‍රීතිය හටගන්නකොට හිටි ගමන් ඔබේ ඇස් ඇරෙනවා ඔබටත් නොදැනීම. And you think, well, isn't that peculiar? And you close your eyes and a little while later your eyes open up again. ඔබ හිතනවා මේක 아무තු දෙයක් නේ කියලා ඔබ ආයෙ ඇස් දෙක පියාගෙන භාවනාව කරගෙන යනවා. චුට්ට වෙලාවක් යනකොට ආයෙත් ඇස් ඇරෙනවා. And then you close your eyes again and they open up again. So you say, okay, stay open, I don't care. ආයෙත් ඇස් පියාගන්නවා. ටික වෙලාවක් යනකොට ආයෙත් ඇරෙනවා. ඒ නිසා ඔබ හිතනවා කමන්නේ ඇස් දෙක අරගෙනම ඉන්නවා කියලා භාවනාව දිගටම කරගෙන යනවා. Now the kind of joy that I'm talking about when you let go of a hindrance is the uplifting joy. දැන් අපි නීවරණ සම්බන්ධයෙන් කතා කර හිටියේ නීවරණ අතහැරුණාම ඔබට දැනෙන ප්‍රීතිය තමයි මේ මනස ඉහළට එසවෙන ස්වභාවයේ ප්‍රීතිය. When that joy fades away, you will feel very strong tranquility and very, very comfortable in your mind and your body. That is what the Buddha called sukha, or happiness. ඔබ ඒ වගේ ප්‍රීතියක් අත්විඳිනකොට ඔබට සමත ස්වභාවයක් සිත සමතයකට පත්වන ස්වභාවයක් දැනෙනවා. ඒ වගේම මනස බොහොම සංසුන් වෙලා අන්න ඒ ස්වභාවයට බුදුරජාන් වහන්සේ නමක් දුන්නා සුඛය අත්විඳිනවා කියලා. And your mind stays on your object of meditation with no effort at all. එහෙම වෙලාවට මනස උත්සාහයක් ගන්නෙ නැතුවම
භාවනා අරමුණේ රැඳිලා තියෙනවා. කිසිම උත්සාහයක් ගන්න ඕන නැහැ. මනස භාවනා අරමුණේ තබා ගන්න. What I have just described for you is the first jhana. මේ නොකිය ඔබට පැහැදිලි කරේ පළමුවෙනි ධ්‍යානයේ ස්වභාවයයි. Almost everyone that talks about jhana, this is a different kind of jhana. When they're talking about jhana, they're talking about deep absorption concentration. හැබැයි මේ කියලා දෙන්න යෙදුණු ධ්‍යානය වෙනස් ස්වභාවයේ ධ්‍යාන ස්වභාවයක් අනිත් අය කියන ධ්‍යාන ස්වභාවයට වඩා බොහෝ අය ධ්‍යාන කියලා කිව්වහම කතා කරන්නේ දෙයකට නැඹුරු වෙලා ගැඹුරින් වැඩිච්ච මානසික ස්වභාවයක් ගැන. නමුත් මම පැහැදිලි කරපු ධ්‍යාන ස්වභාවය ඊට වඩා වෙනස් එකක්. When I talk about jhana, I'm talking about a level of your understanding. මම ධ්‍යාන ගැන කතා කරද්දී මම පැහැදිලි කරන්නේ ඔබේ අවබෝධයේ එක්තරා මට්ටමක් ගැනයි. When you get into the first jhana, you're starting to understand a little bit about how dependent origination works. ඔබ පළමුවෙනි ධ්‍යානයට සමවදිනකොට ඔබට ටික තේරෙන්න ගන්නවා හේතුඵල ධම ක්‍රියාත්මක වෙන්නේ කොහොමද කියලා. So you need to have these distractions arise every now and then because they help you to go deeper into your meditation. ඒ හින්දා මේ සූත්‍රයේ කියන විදිහට ක්ලේශයන් හටගන්න එක ඉතාම වැදගත්. ක්ලේශයන් හටගන්න කොටයි ඔබට හේතුවක් නිසා ඵලයක් ඇති වෙන්නේ කියන ධර්මය හොඳට තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. අත්බැඳගෙන ඉන්නවා කවුරු හරි ඒක හඳුරු පෙන්නුවේ. ඉතින් ක්ලේශ හටගන්න එක ඔබේ භාවනාවේ හොඳ දෙයක් කියලා හිතාගන්න. හේතුවක් නිසා දෙයක් හටගන්නේ කියන එක ඔබට තේරුම් ගන්නට පුළුවන්. I have no problem with that. I hope you understand. Now, it's important also to understand that in the Satipatthana Sutta, it talks a lot about hindrances and how to let them go. මම හිතනවා ඔබට තේරෙනවා කියලා සතිපට්ඨාන සූත්‍රයේ නීවරණ සම්බන්ධව පැහැදිලි කරලා තියෙනවා කියලා සතිපට්ඨාන සූත්‍රයේ එය විශේෂයෙන්ම පැහැදිලි කරලා තියෙනවා කියලා ඔබ දන්නවා කියලා මම හිතනවා. ධර්මදේශනා වෙලාවේ කිසි කෙනෙක් සංඥා හොමාරු කරගන්න එපා කියලා ඉස්සෙල්ලා හඳුරු කිව්වා. සහ මේ ඇවිදින්න එහෙමත් එපා. එක්තරාතකින් ඒක දේශකයන්න් වහන්සේට කරන ගෞරවයක්, ධර්මයටත් කරන ගෞරවයක්, හැමෝටම කරන බාධාවක්. ඊයේත් කිව්වනේ කහින්න ඕන නම් කහින්න කියලා. එළියට යන්න ඕන නැහැ. කහින්න ඕන නම් මෙතන ඉඳන් කහින්න. ඉතින් අවධානයෙන් ඔය හඳුරු කියන දේ හොඳට තේරුම් අරගන්න බලන්න. ඔබ ඇහි පිල්ලමක් ගැහුවත් හඳුරුවන්ට ඒක පේනවා. උන්වහන්සේගේ කියන දෙයට සමහර විට ඒක බාධාවක් වෙයි. ඔබ ඒ හින්දා මේ දිහාට හැරිලා සැහැල්ලුවෙන් මේ කියන දේ මොකද්ද කියලා අවධානයෙන් අහගෙන ඉන්න. මටත් පේනවා උන්වහන්සේටත් පේනවා ඔබ මොන දේ කළත්. What did you just say? To pay attention. Okay. Okay, when one attends unwisely, unarisen distractions arise and arisen distractions increase. සූත්‍රයේ නැවත සූත්‍රයට අපි අවධානය යොමු කරනවා. ඒ සූත්‍රයේ සඳහන් වෙන්නේ යම් කෙනෙක්
ප්‍රඥා අයෝනිසෝ මනසිකාරයෙන් කටයුතු කරද්දී හට නොගනිපු ක්ලේශ හට ගන්නවා, හට ගනිපු ක්ලේශ වැඩි වෙනවා. So what this is basically saying is when you don't use the 6 R's and you get caught up in your distraction, you are attending unwisely and causing yourself more suffering. මේ සූත්‍රයේ ඇත්තටම කියන්නේ ඔබ අතහැරීමේ ක්‍රම 6න් වීරිය පවත්වා ගනිමින් භාවනාව නොකර ඉන්න හින්දා ටික වෙලාවකින් ඔබ ක්ලේශ ප්‍රවාහයට අහු වෙලා සිහිය මද වෙලා ඔබ ඒ සිතිවිලි වලට අහු වෙලා ඒවයි කිමිදිලා ඉන්න ස්වභාවයකටපත් වෙනවා. When one attends wisely, unarisen taints or distractions do not arise, and arisen distractions are abandoned. හැබැයි යෝනිසෝ මනසිකාරයෙන් නම් ඔබ ඉන්නේ හට ගනිපු ක්ලේශ දුර වෙලා යනවා, හට ගන්න තියෙන ක්ලේශ හට ගන්නේ නැතිව හිත පිරිසුදුව පවත්වා ගන්නට ඔබට හැකි වෙනවා. There are distractions that should be abandoned by seeing. ක්ලේශ වර්ග තියෙනවා දැකීමෙන් ප්‍රහාණය කළ යුතු. දස්සන පහතබ්බා කියන එක. There are distractions that should be abandoned by restraining. සමහර ක්ලේශ වර්ග තියෙනවා සංවර වීමෙන් ප්‍රහාණය කළ යුතු. How do you restrain distractions? කොහොමද ඔබ ක්ලේශයන් සංවර කරගන්නේ? By practicing the 6 R's. ඔය අතහැරීමේ ක්‍රම 6 අනුගමනය කිරීමෙන්. So anything that pulls your attention away from the loving kindness to your spiritual friend or yourself is a distraction, and you need to 6R. ඔබේ මනසින් කල්යාණ මිත්‍රයව හෝ මෛත්‍රිය හෝ ප්‍රීතිය හෝ ඉවතට ඇදලා ගන්නා වූ කිසියම් දෙයක් හට ගන්නවා නම් එය ක්ලේශයක්. ඒ හින්දා ඔබ ඒ ක්ලේශය හටගත්තහම එය හඳුනා ගන්න, අතහරින්න, සැහැල්ලු වෙන්න, මද සිනහවකින් නැවත භාවනා අරමුණට පැමිණෙන්න, ඒ ක්‍රියාපටිපාටිය නැවත නැවත කරගෙන යන්න. පැය 24ම. So this meditation is pretty simple when you get right down to it. Anytime your mind gets pulled away from your object of meditation, 6R and smile and come back. මේ භාවනාව පවත්වාගෙන යන එක හරි සරලයි. ඒක හරියට තේරුම් ගත්තොතින් ඕනෙම වෙලාවක ඔබේ මනස ඉවතට ඇදිලා ගියොතින් ඔබ ඔය ක්‍රම 6 අනුගමනය කරන්න. හඳුනාගන්න ඉවතට ඇදිලා ගියා කියලා, එයින් හිත මුදව ගන්න, හිස ප්‍රදේශයේ කය සැහැල්ලු කරන්න, නැවත මද සිනහවක් ඇති කර ගන්න සිහිය අවදිමත් භාවය වෙනුවෙන් ඒත් එක්කම භාවනා අරමුණ ඔබේ කල්යාණ මිත්‍රයාට මෛත්‍රිය වඩන එක නම් ඔබට ලැබිලා තියෙන උපදේශය, ඒ අරමුණට එන්න, නැවත නැවත ඔය ක්‍රියාපටිපාටිය මතක් කරගෙන කරන්න. When the Buddha was teaching meditation, he could not teach a complicated kind of meditation because people wouldn't understand. බුදුහාමුදුරුවෝ ධර්මදේශනා පවත්වද්දී උන්වහන්සේ සංකීර්ණ දෙයක් ඉගැන්වුවේ නැහැ. උන්වහන්සේ එහෙම එකක් සංකීර්ණ දෙයක් නම් ඉගැන්වුවේ සාමාන්‍ය මිනිස්සුන්ට නොතේරෙන්න තිබුණා. උන්වහන්සේ ඉගැන්වුවේ බොහොම සරල දෙයක්. I've practiced many different kinds of meditation before I came across the
the actual teaching of the Buddha. And it was always complicated and difficult to remember. මම කලින් බොහෝ ආකාරයේ භාවනා ක්‍රම අනුගමනය කරලා තිබුණා. බුදුහාමුදුරුව ඇත්තටම ඉගැන්වුවේ මොකද්ද කියලා තේරුම් ගන්න කලින්. ඒ කලින් මුලින් කරපු භාවනා ක්‍රම හරි සංකීර්ණයි. මතක තියාගන්නත් අමාරුයි. හැබැයි බුදුහාමුදුරුව ඇත්තටම උගන්වපු ධර්මය සරලයි, මතක තියාගන්නත් ලේසි. So the whole point of this Dhamma talk is to get you to understand that when a distraction arises, it is not your enemy to fight with. ඒ හින්දා මේ අතහැරීම ක්‍රමහය තුල මූලිකම දේ තමයි ඔබ ක්ලේශයක් හටගත්තහම එයත් එක්ක ගැටෙන්නේ නැහැ. සතුරෙක් විදියට දකින්නේ නැහැ. ඔබ එය ගුරුවරයෙක් විදියට සලකලා එය හඳුනාගෙන එයත් ඒ ස්වභාවයත් එක්ක ඉඳිමිනුයි ඔබේ භාවනාව දියුණු කරගන්නේ. The lighter you can keep your mind, the more that you smile, the easier it is to let go of distractions and the more fun you start to have with your meditation. ඔබේ මනස සැහැල්ලුවෙන් පවත්වා ගන්න තරමට සිනහව පවත්වා ගන්නත් ලේසි වෙනවා. එයින් ඔබේ සිත අවදිමත් භාවයට පත් වෙන නිසා ඔබට භාවනාව කැමැත්තෙන් කරගෙන යන්නට හැකි වෙනවා. Your meditation is going to be easier and easier as time goes by. කාලය ටික ටික ගෙවෙද්දී ඔබේ මේ පුහුණුව තුළ ඔබේ භාවනාව ටික ටික ලේසි වෙන්න පටන් ගන්නවා. And I teach loving kindness meditation in the 4 Brahma Viharas because your progress is so much faster with this kind of meditation than it is with any other. ඔබට මම මෛත්‍රියත් කරුණාවත් මුදිතාවත් උපේක්ෂාවත් කියන 4 බ්‍රහ්ම විහරණ ඇතුළත් භාවනාවක් උගන්වන්න හේතුව තමයි එය ඔබට ඉක්මන් ප්‍රතිඵල ලබා දෙන හින්දාත් වේගයෙන් ඔබේ අවබෝධය දියුණු කර ගන්නට පුළුවන් වෙන හින්දාත් අනිකුත් හැම ක්‍රමයකටම වඩා මේ භාවනාව සරල හින්දාත් ඔය කියන හේතු නිසා තමයි මේ 4 බ්‍රහ්ම විහරණ සම්බන්ධ භාවනාවක් සූත්‍ර දේශනා ඇසුරේ උන්වහන්සේ උගන්වන්නේ. An interesting thing is that when the Buddha was teaching meditation, he only mentioned mindfulness of breathing 8 times in all of the suttas. සිත් අලවන සුළු දෙයක් තමයි බුදුරජාණන් වහන්සේ ආනාපාන සති භාවනාව සූත්‍රවල ස්ථාන 8ක් වගේ තැන් කිහිපයක තමයි උන්වහන්සේගේ මුවින්ම දේශනා කරලා තියෙනවා කියලා අපිට දකින්න ලැබෙන්නේ මුළු ත්‍රිපිටකයම ගත්තහම. And the Brahma Viharas and loving kindness is mentioned more than 100 times. හැබැයි මේ 4 බ්‍රහ්ම විහරණ සහ මෛත්‍රිය කියන ධර්මතාවය ඒ ගැන්වීම බුදුහාමුදුරුවෝ 100 වතාවකට වැඩි දේශනාවල සඳහන් කරලා තියෙනවා. So which kind of meditation do you think the Buddha taught most? එහෙනම් බුදුහාමුදුරුවෝ වැඩිපුරම උගන්වන්නේ නැත්තේ මොන භාවනාව කියලාද ඔබ හිතන්නේ? And I know that there are a lot of people that are very attached to doing mindfulness of breathing, but they aren't taught how to do it correctly. මම දන්නවා ගොඩක් අය ඉන්නවා මේ ආනාපාන සතිය වඩන්ට පුරුදු වෙලා ඉන්න අය.
හැබැයි එයාට ඒක හරියට උගන්වලා නම් නැහැ කියලාත් මම දන්නවා. So that's why I want you to do loving kindness meditation, because it takes too long and too much effort on my part to get you to stop practicing your bad habits. ඒ නිසා තමයි මම ලේසියෙන්ම මෛත්‍රී භාවනාවෙන් පටන් ගන්නෙ. නැතුව ආනාපාන සති භාවනාවෙන් ඔබට භාවනාව කියලා දෙන්න ගියා නම් ඔබ කලින් කරගෙන ආපු නරක පුරුදුත් එක්ක ඉන්න හින්දා ඒ ටික ඉස්සෙල්ලා අතහැරව ගන්න මට සෑහෙන මහන්සි වෙන්න වෙනවා. ඒ හින්දා ඔය කලින් භාවනාවයි ආනාපාන සතියයි අපි ටිකක් නතර කරලා මෛත්‍රී භාවනාවෙම අපි ආරම්භ කරලා කරගෙන යනවා. මෙත්තා කරුණා මුදිතා උපේක්ඛා හතරම අපි පතුරවමින් භාවනාව කරන ක්‍රමයකින් මම පටන් ගන්නවා. So I give you the loving kindness meditation as a new kind of meditation that you haven't developed bad habits yet. මෛත්‍රී භාවනාවේදීත් නරක පුරුදු ඔබ තාම පුරුදු කරගෙන නැති හින්දා ඒ භාවනාවෙන් මම පටන් ගන්නවා. එතකොට මට ලේසි මේ අලුතෙන් මේ භාවනාව අලුත් භාවනාවක් විදියට ඔබට කියලා දෙන්න. They have bad habits with loving kindness meditation as well. They are verbalizing sometimes. Well, the thing is, you don't want to repeat the same thing over and over and over again. May I be happy, may I be happy, may I be happy, may I be happy. That is just using a small part of your attention while you think about other things. මෙතනදී හොඳම දෙයක් මතක් කරන උන්වහන්සේ මේ මම සුවපත් වේවා මම සුවපත් වේවා මම සුවපත් වේවා ප්‍රීතියටපත් වේවා ප්‍රීතියටපත් වේවා ඔය විදියට මතුර කරන භාවනාව නරක පුරුද්දක්. ඒක කරන්න එපා. එතනදී වෙන්නේ කුඩාම ප්‍රමාණයේ අවධානයක් ඔය සුවපත් වේවා කියන එකට යොමු කරලා වෙන ඒවා හිත ඔබ ඉන්න එකයි කරන්නේ. ඔබේ හිත තියෙන වෙන කොහෙවත් ඒ අතරේ මතුරනවා සුවපත් වේවා හරි මොකක් හරි වචන ගොඩක්. ඒක කරන්න එපා. But with what I'm showing you, it's a feeling meditation. You have to feel the wish, not just say the wish. You have to feel it and put that feeling in your heart. That changes the whole meditation. මම කියලා දෙන භාවනාවේදී ඔබට දැනෙන්න ඕනේ ඔබේ මෛත්‍රිය. ඒක වචනෙන් කිව්වට හරියන්නේ නැහැ. ඔබට ඒක දැනෙන්න ඕනේ. ඒ දැනෙන උණුසුම් මේ මෛත්‍රී ස්වභාවය කොයි විදියටද ඔබට දැනෙන්නේ? ඒ පිළිබඳව ඔබ සංවේදී භාවයක් ඇතිවයි මේ භාවනාව කරගෙන යන්න ඕනේ. So you don't verbalize so much, but you still need to verbalize a little at the very beginning. ඒ හින්දා ඔබ ඔය මම නිදුක් වෙම්මා වගේ කියලා වචන හිතන්න යන්න එපා ගොඩක්. හැබැයි මුලදී බොහොම ටිකක් ඔබ ඒ ක්‍රමයෙන් පිවිසීමක් විදියට ඔබ ආරම්භ කරන්න. ඒ හැරෙන්න නැවත නැවත වචනම හිතමින් මෛත්‍රිය වඩන්න එපා. You will get to a certain place in the meditation. I will tell you to stop verbalizing everything. ඔබට එක්තරා මට්ටමකට ඔබේ හිතපත් වුණාම මම ඔබට කියනවා සියල්ලම ඔබ කරන වචනයෙන් හිතන ඒ ප්‍රාර්ථනා කරන එක හෝ ඕනම දෙයක් ඒ හැම එකක්ම ඒ මොහොතේ ඉඳලා නවත්තන්න කියලා කියනවා. හැබැයි ඔබ යම් කිසි අවස්ථාවකටපත් වුණාමයි උන්වහන්සේ එය හඳුනාගෙන ඔබට කියයි දැන් ඔය වචනයෙන් හිතන එක නවත්තන්න කියලා. So it's very important for you to follow the directions that I give. Don't just go off and do the way you think it should be done.
ඒ හින්දා මම කියන විදියටම උපදේශ අනුගමනය කරන එක ඉතාම වැදගත්. හැබැයි ඔබට හිතුණුතින් ඔබේ විදියටත් චුට්ටක් එකතු කරලා භාවනා කරන්න කියලා ඔබ කරන්නේ විශාල වැරද්දක්. එහෙම කරන්න එපා. If you follow what I'm saying and you smile all the time, your progress is going to be so fast you won't recognize it. ඔබ හරියටම මං කියන උපදේශ අනුගමනය කරනවා නම් ඔබේ දියුණුව ඊටාම වේගවත් වෙයි. ඔබටත් නොදැනීම. So let go of your old ways of thinking about the meditation because this is new for you. ඒ හින්දා ඔබේ භාවනාව සම්බන්ධයෙන් තියෙන පරණ ගතානුගතිකව ඔබ හිතන ක්‍රම ඒව අතහරින්න මේ අලුත් භාවනාවක් විදියට දැකලා ආරම්භ කරන්න මේ භාවනාව. And you will see for yourself how much happier you become because you follow these directions. ඔබම තේරුම් ගනීවි ඔබ විසින්ම මේ උපදෙස් ඒ විදියටම අනුගමනය කරොතින් කොයිතරම් සතුටකට ඔබපත් වේවිද කියලා. We need to get a clock in here so I can see. It's 7:22. 7:20. So what you need to remember is that distractions, when they arise, are not a problem. They are your teacher. එහෙනම් අද මේ කියපු දේ සාරාංශය තමයි ඔබේ ක්ලේශ කියලා කියන්නේ ඔබට තියෙන ප්‍රශ්නයක් නෙමෙයි. ඔබේ ගුරුවරයෙක්. Welcome them. Don't try to push them away or shove them out the door. ඒ ක්ලේශ බාර ගන්න, පිළිගන්න. එලව ගන්නේ නැතුව. The whole point of the Buddha's teaching is learning how to lovingly accept whatever arises without resistance in your mind. බුදුරජාණන් වහන්සේගේ දේශනාවල මූලිකම දේ තමයි දේවල් පිළිගන්න එක. තියෙන විදියට වෙනස් කරන්න හදන්නේ නැතිව ධර්මතා විදියට දකින්න එක. To open up your mind and allow instead of close your mind and try to force. මනස විවෘත කරගෙන ක්ලේශවලට එන්න දෙන්න. මනස වහගෙන ඒවට එන්න ඉඩක් නොතබන්නේ නැතිව. Okay, do you have any questions? Would you mind explaining about welcoming distractions and not closing the mind a little bit? I mean, my translation wasn't clear for that part. Because when you make it, translate it into Sinhalese, it says that you welcome distractions. You welcome distractions and you use the 6 R's. Okay. You don't try to push it away. ඔබ මේ ක්ලේශවලට එන්න දෙනවා කියලා කියන්නේ ඇත්තටම ක්ලේශයක් ආවම ඒක ගැන හිත යනවා කියන එක නෙමෙයි. ක්ලේශ වලට එන්න දීලා අර අතහැරීමේ ක්‍රම 6 අනුගමනය කරමින් ඔබේ භාවනාව පවත්වා ගන්නවා කියන එකයි. හැබැයි ඔබ ක්ලේශ එලව ගන්න උත්සාහ කරන්නේ නැහැ. මම හිතන්නේ දැන් පැහැදිලි ඇති මං කියපු දේ. මට පැහැදිලි වුණේ නැහැ හින්දා මම නැවත පැහැදිලි කරා. It's clear. Okay. How often do I need to 6 hours? Because for whole day today, like something was going on. Well, every time your attention gets pulled away from the loving kindness, use the 6 R's.
If it doesn't pull your attention away, you stay with your object of meditation, ignore. Even some thoughts are like... Little tiny thoughts can come in, they don't pull your attention away, ignore. They'll go away by themselves. ප්‍රශ්නේ තමයි අතහැරීමේ ක්‍රමය සික්සාර කරන එක කොපමණ වාරයක් කරන්නද කියන එක කොපමණ වාරයක් කළ යුතුද කියන එක. ඒකට පිළිතුරක් විදියට දුන්නේ ඒක කොපමණ වාරයක්ද කියන එකට වඩා අපි දකින්න ඕනේ සමහර ක්ලේශ අපිට සමහර සිතිවිලි බාධා වෙනවා සමහර සිතිවිලි බාධා වෙන්නේ නැහැ අපිට නොසලකා හරින්න පුළුවන්. ඒ බාධා නොවන සිතිවිලි එහෙම නොසලකා හරින්න බාධා වෙන සිතිවිලි හට ගන්නකොට ඔය ක්‍රමය අනුගමනය කරන්න. Sloth and torpor and restlessness. My two favorite subjects. ප්‍රශ්නේ තමයි මේ තීන මිද්දේ ගැන ටිකක් පැහැදිලි කරන්න පුළුවන්ද කියන එක. උන්වහන්සේ කියනවා උන්වහන්සේ කැමැතිම ඒක කියලා දෙන්නලු. This has to do with learning the balance of energy that you need to stay with your object of meditation. මේ තීන මිද්දය අදාළයි සමබරතාවය කියන එකට ඔබේ භාවනා ශක්තිය පවත්වාගෙන කොපමණද ඔබ ඒ ශක්තිය පවත්වා ගන්න ඕන කියන ඒ තුලණයට මේ තීන මිද්දේ අදාළයි. නිදිමත එන්නේ ඔය සමබරතාවය බිඳුනහම. When restlessness arises, you're holding on too tight to your object of meditation and you're using too much energy to stay with it. So you have to back off. Go ahead. I've Thank got you. more to say. නසංසුන් ස්වභාවය කියන එක තවත් නීවරණයක්. ඒක නැත් ප්‍රශ්නේ සඳහන් වුණා තීන මිද්දේට අමතරව නිදිමත ස්වභාවයට අමතරව නසංසුන්තාවය හටගත්තාම ඒකෙන් අදහස් වෙන්නේ සමහර විට ඔබ ඕනවට වැඩිය වීරය කරලා තියනවා වෙන්න පුළුවන්. එතකොට ඔබ චුට්ටක් ආපස්සට ඇවිල්ලා බලන්න සාමාන්‍ය මට්ටමට පත් වෙන්නේ කොහොමද කියලා. Now let's say you have a good meditation and the next time you sit you want that to come back. අපි හිතමු ඔබට හොඳින් භාවනාව කෙරුණා. ඔබ දැන් ඊළඟට භාවනාවට ඉඳ ගන්නකොටම ආපහු අර අත්දැකීම ලැබුණා නම් හොඳයි කියලා ඔබට හිතෙනවා. And your mind wants it to happen and you put in too much energy. ඔබේ මනස දැන් ඒ ඉල්ලන හින්දා ආපහු ඒ අත්දැකීම තිබුණා නම් හොඳයි කියලා ඉල්ලන හින්දා ඔබ දැන් ටිකක් වැඩිපුර අවධානය වීරය යොදනවා. So you begin to think, well, I should try harder and put in more energy and you make yourself even more restless. ඔබ ඒ හින්දා තව හිතලා වීරය තවත් ඕනවට වැඩි යොදන්න ගිහිල්ලා තවත් ඔබ නොසන්සුන් වෙන එකයි වෙන්නේ. When actually what you need to do is back off and not try so hard. සැබවින්ම ඔබ කල යුතු දේ තමයි ආපස්සට චුට්ටක් ඇවිල්ලා ඕනවට වැඩිය මේ වීරය වඩන එක පොඩ්ඩක් අඩු කරගන්න එක. That's a common mistake. When people, they get a little bit of restlessness, they think, well, I should try harder. And that makes them even more restless. And that makes it even a bigger hindrance, when actually you need to back off. You need to relax a little bit. This is where laughing helps very much. මේ නොසන්සුන් ස්වභාවය කියන එක පොදුවේ ඔබට සිදුවෙන පොදුවේ බොහෝ දෙනෙක් කරන
වැරද්දක් භාවනාවේදී ඕනවට වැඩි ඔබ වීරිය වඩන්න ගියම වෙන්නේ තවත් ඔබ නොසන්සුන් වෙන එක. ඒ හින්දා ඔබ කල යුත්තේ පොඩ්ඩක් පසුපසට පියවරක් අරගෙන සැහැල්ලු වෙන එක. මේ වෙලාවේදී ඔබට උදව් වෙනවා ටිකක් සිනහ වෙන එක. වැඩිපුර ටිකක් හයියෙන් hina වෙන එක. Now, sloth and torpor. The second awakening factor is investigation of your experience. අපි එහෙනම් දැන් නිදිමත ස්වභාවය ගැන කතා කරමු. උන්වහන්සේ නිදිමත ස්වභාවයට අදාළව පැහැදිලි කරන්න යනවා මේ දෙවනි බොජ්ජංගය අදාළ කරගෙන. ඒ තමයි මේ ධම්මවිචය කියන එක. ධර්මතා හට ගන්න ආකාරය පිළිබඳව විමසිල්ලෙන් ඉන්න එක. අවබෝධය වැඩි වෙන අංග හතෙන් එකක්. දෙවනි බොජ්ජංගේ ධම්මවිචය. How do you do that? That's an interesting question. කොහොමද එය කරන්නේ? ඒ හොඳ ප්‍රශ්නයක්. When sloth and torpor comes up, you have to be able to see what happened first, what happened after that, what happened after that, what happened after that. මේ නිදිමත ස්වභාවය හට ගන්නකොට ඔබ කල යුතු දෙයක් තමයි ඉස්සෙල්ලා මොකද්ද වෙන්නේ, ඊළඟට මොකද්ද වෙන්නේ, ඊළඟට මොකද්ද වෙන්නේ, ඒකෙනුත් පස්සේ මොකද්ද වෙන්නේ කියලා අධ්‍යයනයක යෙදෙන එක, විමසා බලන එක. Now, generally, I'm going to tell you how it works. First, your mind starts to get a little bit thoughty. A little bit what? Thoughty. Thoughty. Too many thoughts. Little tiny thoughts. ඔව්. මම දැන් ඔබට කියන්නම් මොකක්ද ඇත්තටම නිදිමත ස්වභාවයත් එක්ක වෙන්නේ කියලා. ඉස්සෙල්ලාම වෙන්නේ ඔබේ මනසේ සිතිවිලි වලින් පිරෙන්න ගන්නවා. And then those thoughts get a little bit bigger and you start to get dreamy. අන්න ඊළඟට වෙන්නේ සිතිවිලි ටික ටික වැඩි වෙලා හීන දකින්න පටන් ගන්නවා. And then you start slumping in your meditation. ඊට පස්සේ ටික ටික කොන්ද කුදු වෙන්න ගන්නවා, බෙල්ල කඩා වැටෙන්න ගන්නවා. I'm seeing a lot of heads going, yeah, that's how it works. දැන් මට පේන ඔක්කොම ඔලුව වරනවා. ඒ කියන්නේ ආයෙම තමයි වෙන්නේ කියලා ඔබටත් පැහැදිලි. And then your head starts bobbing a little bit. ඊට පස්සේ ඔළුව කඩන් වැටෙනවා ටික ටික. And then you notice it and you snap up so that you're really nice and straight and you try to put in more energy and before long it's all happening again. ඊට පස්සේ ඔබ එකපාරට මේක හඳුනගෙන ඉද්ද ගැහුවා වගේ කෙලින් වෙනවා, ශරීරය කෙලින් කර ගන්නවා. ආයෙ ටික වැඩි වෙලා යන කලින් ආයෙ කඩන් වැටෙන්න ගන්නවා. So when you first notice those little tiny thoughts coming in while you're with your object of meditation, stay with your object of meditation and don't get caught up in those thoughts. ඔබ එහෙනම් ඉස්සෙල්ලම හඳුන ගන්නකොට සිතිවිලි ටික ටික වැඩි වෙනවා කියලා එය මන සිහියෙන් දැකලා ඒකට අහු නොවි ඉන්න උපක්‍රමයක් යොදන්න ඕනේ. As you begin to take an interest in how this process works, you start putting energy into watching, and that makes the sloth and torpor go away. ඔබ මේ සිත දකිමින් ඒ නිදිමත ස්වභාවයට අවධානය යොමු කරොතින් ටික ටික ඒ නිදිමත ස්වභාවය නැති වෙලා යන්න ගන්න පටන් ගන්නවා ඔබටත් නොදැනීම. So the more interest you have in how this process works, that means mindfulness, the easier it is to let it go. සිහිය උපදවා ගන්න තරමට ලේසි නිදිමත නැති කර ගන්න. Lazy.
Very close. But I want to tell you that if you sit with your back a little bit straighter than is comfortable. මම ඔබට කියන්නම් ඔබ චුට්ටක් කොන්ද කෙලින් කරගත්තොතින් පහසු ප්‍රමාණයටත් ටිකක් වැඩිපුර then when your back starts to slump a little bit, you'll be able to see it more easily and let go of that restless or this sloth and torpor. අර ඒ ටිකක් ඍජු කරගත්තු කොන්ද ආයේ නැවෙනකොටම ඔබට එතකොට තේරුම් ගන්න පුළුවන් වෙනවා. ඒ කියන්නේ සාමාන්‍ය පහසු ස්වභාවයටත් වඩා වැඩිපුර චුට්ටක් කොන්ද ඍජු කරගත්තාම වැනෙන්න ගන්නකොටම ඔබට හඳුනා ගන්න හැකි වෙනවා. Now, every time you let go of sloth and torpor and you come back and you start again, it's a different sloth and torpor than the previous one. So it arises in the same way. How does it arise? නිදිමත ස්වභාවය හටගන්න ඕනම වෙලාවක එකම නිදිමත ස්වභාවය තමයි හටගන්නේ. ඔබට එය හඳුනා ගන්න පුළුවන් සිහියෙන් හිටියොත්. And you better become pretty familiar with both sloth and torpor and restlessness because they're around until you become an arahat. එහෙනම් ඔබ මේ නිදිමත ස්වභාවයත් නොසන්සුන්කමද ඒ කියන්නේ තීන මිද්දයත් උද්දච්ච කුච්චයත් කියන දෙක ටිකක් යාලු කරගන්න එක හොඳයි. හේතුව රහත් වෙනකම්ම ඔය දෙන්නත් එක්ක ඔබට ඉන්න වෙන හින්දා. So when these two hindrances arise, you want to be friends with them and see how they arise. And you need to learn to adjust your energy in staying with your object of meditation. මේ දෙක හට ගන්නකොටම ඔබ හඳුනා ගන්න ඕනේ. හඳුනාගෙන කොහොමද මේක හටගන්නේ කියලා අවබෝධයක් ඔබ ඇති කරගන්න ඕනේ. ඒ වගේම මෙයත් එක්ක ගනුදෙනු කරන්නේ කොහොමද කියලාත් ඔබ දැනගෙන ඉන්න ඕනේ. එතකොටයි ඔබට මේ නිදිමත ස්වභාවයත් නොසන්සුන්කමත් කියන දෙකෙන් ඒ දෙක යාලු කරගෙන ඉන්න පුළුවන් වෙන්නේ. As you start to go deeper in your meditation, you start to learn to adjust the energy little bit at a time, not big jumps. That's why it doesn't work when you have sloth and torpor and all of a sudden you put in so much energy and then it just fades away and now you're caught again. ඔබ මේ නිදිමත ස්වභාවය ආදී නීවරණයක් හට ගන්නකොටම වීරය පවත්වා ගන්න ඕනේ. හැබැයි නිදිමත නැති වෙලාවට ඕනවට වැඩිය වීරය වඩන්න ගත්තොත් ආයේ ඒ වැඩි වීරයක් වඩපු හින්දා ආය පහ ඔබ හසු වෙනවා නිදිමතට. ඒ හින්දා සමබර සිහියක් පවත්වා ගන්නටයි ඔබ ඉගෙන ගන්න ඕනේ. One more thing with sloth and torpor, I noticed right after, when I was in Burma, right after lunch, about 2 o'clock in the afternoon, I would always get sloth and torpor. මම බුරුමේ භාවනා කරමින් ඉඳිද්දී වෙච්ච දෙයක් ඔබට කියන්න කැමතියි අන්තිමට. හැම වෙලාවෙම මම භාවනා පුහුණුව කරගෙන යද්දී දහවල් දානේ අරගෙන ඉවර වෙලා හවස 2 විතර වෙනකොට මට නිදිමත එන්න ගන්නවා. So that's when I would go take a shower and it would wake me up. අන්න ඒ වෙලාවට තමයි මම ගිහිල්ලා පෑන් පහසු වෙන්නේ. එතකොට මම ඉක්මනට අවදි වෙනවා. I can suggest them to find a place to clean. Wash your face, get your body woke up again. ඔබට පුළුවන් මුහුණ හොදගෙන නැවත ශරීරය අවදි කරගන්නත්.
Okay, anybody else have a question? වෙනත් කෙනෙක්ට ප්‍රශ්න තියෙනවද? For walking meditation, should we oscillate between two spots or should we just walk around the path? It's pretty much up to you, but when you have a tendency to walk on a path, you're kind of entertaining yourself and not staying with your object as closely as you could. For me personally, walking back and forth is much better because I stay with my object of meditation without many distraction at all. And the back and forth means without turning back, or If you have sloth and torpor, you don't turn around. If you don't have sloth and torpor, then you turn around. You just walk back, walk this way, turn around, walk that way, turn around. So it doesn't matter to point two points and walk that's in fine. between. That's fine. ප්‍රශ්නේ තමයි මේ සක්මන් භාවනාවේදී ස්ථාන දෙකක් සලකුණු කරගෙන ඒ දෙක අතර සක්මන් කරන්නද එහෙම නැත්නම් නිදහසේ සක්මන් කරන්නද කියලා පිළිතුර විදියට ලැබුණේ. දැන් අපි නිදිමත ස්වභාවය ගැනත් කතා කර හිටියේ. නිදිමතෙන් නම් ඔබ නිදිමත වළක්වා ගන්න නම් සක්මන් කරන්නේ ඉදිරියට සක්මන් කරලා හැරෙන්නේ නැතුව ආපස්සට අඩිය තිය එන්න. එතකොට නිදිමත නැති වෙලා යනවා. එහෙම නැත්නම් ඔබ ස්ථාන දෙකක් සලකුණු කරගෙන සක්මන් කරන එක හොඳයි. Another thing about sloth and torpor is you don't want to be in a dark area while you have sloth and torpor. You want to be where there's light but not in the direct sun. And walking in the direct sun can take away a lot of your energy, so be careful with that. තවත් දෙයක් තමයි ඔබ නිදිමත ස්වභාවයත් එක්ක ඒ නීවරණයත් එක්ක භාවනා කරන්න ඔබට සිද්ධ වෙනවා නම් ඒ වෙලාවට අඳුරු තැන්වල ගැවසෙන්නේ නැතිව ආලෝකයේ එළිය තියෙන තැනක ඇවිල්ලා භාවනා කරන්න. හැබැයි ඍජුව සූර්යාලෝකයට නිරාවරණය වෙන්න ඕන නැහැ. සාමාන්‍ය ආලෝකයේ තියෙන තැනක ඔබ භාවනාව කරගෙන යන්න. Okay, anybody else have a question? Okay, what's the balance between walking meditation and sitting meditation? Because it seems easier to concentrate on the object of meditation when you're seated. So the tendency is to sit more, I guess. Well, that's okay. When your meditation is good, stay with that meditation until you feel it's time to get up and get some exercise. ප්‍රශ්නේ තමයි අපිට භාවනාවේ සක්මන් භාවනාවත් හිඳගෙන කරන භාවනාවත් අතර තුලනය මොකද්ද කියන ඒ දෙක කොහොමද ගලපගන්නේ කියලා. එතකොට සමහර ඒ කියන්නේ ප්‍රශ්නේ අහන්න හේතුව තමයි අපිට හිතෙනවා ඉඳගෙන කරන භාවනාව වඩා සාර්ථකයි කියලා. අපි ගොඩක් වෙලාවට වැඩිපුර ඉඳගෙන ඉන්න කැමති. ඒතර පිළිතුරු විදියට එහම්දුර පිළිතුරු දෙන්න ආරම්භ කළේ ඔබට හිතෙනවා නම් භාවනාව හොඳින් කරනවා කියලා ඔබ දිගටම ඉඳගෙන ඉන්න නැගිටින්න හිතෙනකන්. නැගිටින්න හිතෙනකොට නැවත නැගිටලා සක්මනට යමු වෙන්න. You might want to sit for an hour or an hour and a half or even 2 hours, and then you feel like it's time to get up from your sitting meditation. And the walking meditation, you want to walk a little bit faster than normal so you can get the blood circulating again. And you're using that also as the reminder for when you get off retreat. When you're doing walking, don't let your mind ho-hum around, just stay with loving kindness. Okay?
And there are times when walking is better than sitting, so then you walk longer, but don't walk longer than 45 minutes. You'll get tired. Okay? So you might sit. I have some students that sit 3 and 4 hours very easily. I had one student that sat for 11 and a half hours. The second time he ever tried meditation. Made me very impressed. I forgot the beginning of what Bhante said. I did too. Sakman, the balance between walking and sitting. සක්මන් භාවනාවත් හිඳගෙන කරන භාවනාවත් අතර සමබරතාවය ගැන කතා කරද්දී ඔබට සක්මන විනාඩි 15කට වැඩි ඔබට කරගෙන යන්න පුළුවන් කියලා උපදෙස් දීලා තියෙනවා. එතකොට මේ සක්මන් භාවනාවට යොමු වෙන්න ඕනේ රුධිර වහනයේ ශරීරයේ හොඳට සිදුවෙන්න ඕන වුණාම හිඳගෙන කරන භාවනාව ඔබට හොඳින් කරනවා නම් ඔබ ඒක නවත්තන්න එපා, දිගටම කරන්න. ශරීරයට ව්‍යායාම අවශ්‍ය නිසා ඔබ සක්මනට යොමු වෙන්න අවශ්‍ය වෙලාවෙදී අවශ්‍ය ප්‍රමාණයට ඕනට වැඩිය වෙහෙස වෙන්නේ නැතිව. මගේ ශිෂ්‍යයෙක් හිටියා එක් භාවනා වැඩසටහනකදී එයා භාවනා කරපු ඉස්සෙල්ලාම භාවනා කරපු පළවෙනි දවසේ නෙමෙයි දෙවෙනි දවසේ වෙද්දී පැය 11:00ක් හිඳගෙන යාට භාවනා කරන්න පුළුවන් වෙච්ච ශිෂ්‍යයෙක්. The student who sat 11.5 hours. Is that clear? Okay. Anybody else have a question? You all understand exactly what you're doing, right? About hate, don't you think that sloth and torpor and everything Everything is is. if there is sloth and torpor, we don't like it because we want to be alert. Again, if there is restlessness, we don't like it. Well, the hindrances, they don't just come one at a time. They like to gang up on you. Okay? So you have aversion with that. Or if you really get into your sloth and torpor, you have your greed, your lust. I like that. I'm comfortable with that. So you have to understand that you have to let go of that and 6R that and work through it. ප්‍රශ්නයක් ඇහුවා මේ නිදිමත ස්වභාවයෙන් උසන්සුන්කම වගේ නීවරණ හට ගන්නකොට අපි ඒකට අකමැති කියන ඒ ප්‍රශ්නය. එතකොට උන්වහන්සේ ප්‍රශ්නය එකතු කරා තවත් දෙයක්. ඒ නීවරණ එකක් දෙකක් නෙමෙයි එන්නේ රංචු පිටින්. ඒක තමයි නීවරණවල ස්වභාවය. මේ පුකුරු එන්නේ. ඉතින් ඔබ ඒ ඔක්කොම සම්බන්ධව ඔබ අවධානය යොමු කරලා ඒවා පිළිබඳව අවධානයෙන් ගුරුවරු විදියට සලකලා නොගැටි හිටියොතින් ඔබේ භාවනාව ඔබේ සිත තැම්පත් වෙන එක ඉබේම සිද්ධ වෙයි. Keep it light. Keep your mind light. Laugh when you think you've had a problem. Don't indulge in the problem and take it and try to solve the problem. You can't solve it. Bhante, tell us more about doubt. Doubt. Doubt is about whether you are doing the practice correctly or not. ඉල්ලීමක් තිබුණා. ඉල්ලීමක් කළා මේ සැකය විචිකිච්ඡාව ගැනත් ටිකක් කියන්න කියලා. උන්වහන්සේ ආවා සැකයද කියලා අහලා ඊට කිව්වා මේ සැකය කියලා කියන්නේ what did you say? Doubt is about whether you think you're doing the practice correctly or not. සැකය කියලා කියන්නේ ඔබේ පුහුණුව ඔබ හරියට කරනවද නැද්ද කියලා දෙගිඩියාව.
So all you have to do is remind yourself to do the 6 R's and you're doing it perfectly. And 6 R, you're thinking about, and the mental proliferation about. Is this right? Is it not right? What am I supposed to do? Well, you're supposed to notice that you're mentally proliferating and you're caught up in your papancha, and laugh and let it go and 6 R. සැකයට හේතුව තමයි සිතවිලි උපදවන්නට ඉඩ දීලා තියෙන එක 6R කරන්නේ නැතිව ඔබ කළ යුතු දේ තමයි 6R ක්‍රමය භාවිත කරලා ඒ සිතවිලි අඩු වෙන්න සලස්වන එක. සැකය නැති වෙලා යනවා ඔබේ පුහුණුවේදී සිහිය කියන එක ඔබ උපදවා ගත්තට පස්සේ අර ක්‍රමය හරියට අනුගමනය කරද්දී. Anything else he said? I think ප්‍රපංච. සිතවිලි වල ස්වභාවය තමයි මුලින් සිතනවා ඊට පස්සේ ප්‍රපංච භාවයටපත් වෙනවා වැඩි වෙනවා. proliferate වෙනවා කියලා කියන්නේ ඒකයි. සිතවිලි රංචු අපි ඒක ගැන හිතලා වැඩි වෙලා ඒ වගේ ස්වභාවයකටපත් වෙනවා. අපි දන්නේම නැතුව ඒකට අහු වෙලා වැඩිපුර ඒක වැඩි වෙන්න සලස්වලා ප්‍රපංච ස්වභාවයට සිතවිලිපත් වෙනවා. Thank you. May suffering ones be suffering free and the fear-struck fearless be. May the grieving shed all grief and may all beings find relief. May all beings share this merit that we thus acquire for the acquisition of all kinds of happiness. May beings inhabiting space and earth, devas and nagas of mighty power, share this merit of ours. May they long protect the Buddha's dispensation. Sadhu, sadhu, sadhu. Dukin pelena sattvayo dukin midetva, bien pelena sattvayo bien midetva, ශෝකයෙන් සිටින සත්වයෝ සොවින් මිදෙත්වා, සියලු සත්වයෝ සැනසෙල්ල උදා කර ගනිත්වා. අප මෙසේ රැස් කරගත් පින හැම සතුටක්ම ළඟා කර ගැනීම පිණිස සියලු සත්වයෝ අනුමෝදන් වෙත්වා. අහසේ සහ පොළොවේ වාසය කරන බලවත් දෙවියෝද නාගයෝද මේ අප රැස් කරගත් පින අනුමෝදන් වෙත්වා. මේ හැමෝම බොහෝ කාලයක් සම්බුදු සසුන සුරකිත්වා. Sadhu, sadhu, sadhu.